ಯುಗೆ ಬಂಬದಾತನ್ ರಾಜ ಮಾಲಿಗೆ ನಿರಿದೊನ್ ರಾಜ ಕಲ ಸಮಯೇ ಸಿದೂನ ಪುವತಕಿಯಾಗೆ ಬಂಬದಾತನ್ ಮಹಾರಾಜ ತುಮ ಹಟವ ದಂಬಿ ಅಮ ದ್ರೋಹಿತಲೆ ಸಹಿತಿಯೇ ಧರ್ಮಂದವ ಜ ಪಾಂಡಿ ತುಮ ತಮ ಮಹಾನಿರಿದುಗೆ ಸಿತ್ತ ದಿನಾಗಮಿ ಮಗೆ ಚಂತ ಪಾಣಿ ಮಗುಲ್ ಕಪುವ ವಿಸುವೇತ್ ರಜ ಮಾಲಿಗೆ ಅಟ್ಟರ ಬುರು ಬಾಸ್ಕಿಯ ಅಲ್ಲ ಸರಗೆನ ಏಯ ಅಟ್ಟ ವೆಡ್ಡಿಯಾಗೆ ನದು ವಿಸದುವೆ ಕಾಲ ಕಿಯನ ಸೆನೆವಿಯ ಇಲ್ಲ ಮುದಲಟ ಕೆಪ್ಪವಿಲ್ಲ ಸಾಧಾರಣ ಸಂಗವಲ್ಲ ಕಾಲ ಸೆನೆವಿ ನಡು ವಿಸಂದ ತಿರಟ್ಟ ವ್ಯಾಸಿಯ ಆಂಡವಲಾ ಭಿನ್ನ ತುಣಿ ಪೆರಬರನ ಪುರವರೆ ಬಂಬದಾತ್ ರಜತುಮ ರಜಕಾಮ್ ಕರನಾತರ ಏ ರಜತುಮಾಟ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾತಮೈ ಪುರೋಹಿತ ವಾಸೇನ್ ಓದಾಮ್ ದುಣ್ಣೆ ಏವಾಗೇಮ ರಜತುಮಾಗ ಸಿತ ದಿನಾಗೆನ ಚತ್ತಪಾನಿಕಿಯನ ಮಗುಳ್ ಕಪುವ ಜೀವತ್ತುನೇ ಮೆರಾಜ ಮಾಲಿಗಾಯಮೈ ಏವಾಗೇಮ ಬಮದ ರಜತುಮಾ ಟೀಟಿಯ ಕಾಲಕಿಯನ ಸೆನವಿಯ ಏ ಸೆನವಿಯ ತಮೈ ಅಧಿಕರಣೇ ನಡು ಅಹಾನ್ ದಿಪೆತ್ತೆಮ್ ಅಲ್ಲ ಅರಗಿನ ಸಾಧಾರಣ ವಿಧಿಯಟ್ಟ ನಡು ವಿಸಂದನವ ನಡು ಆನ್ನೇನ ನಡು ವಿಸಂದಾಗಂತೇನ ಪಿರಿಸ ಅಂಡಾ ಅಂಡಾ ಗಿವಾಲ್ ಒಲಟ್ಟೆ ಅನವ ಏಕ ದವಸ ಮೆನ್ನ ಮೆಹಮದೇ ಅಕ್ಸಿದೂನ ಏಕ ದವಸ ರಾಜಕಾರಿಯಟ್ಟ ಏನ ವಿಟ ಪುರೋಹಿತ ದುಃಖ ಪವಸಾಯಿ ಪಿರಿಸ ಹಂಡ ಮಿಂಗಿಸ ತಬ ಮಿಂದೆಯತ ಮದೈಯೋಯ ಕಂದುಲು ಸಲಾ ಹಂಡನ್ನಿ ಒಬ್ಬ ಸಮವೇಗಿ ಹಿಮಸಾಯಿಯೇ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತು ಮಹಂಡನ ಅಯಗಿ ಎಸಲಂಗತಿ ಕಂದುಲು ಪಿಸದ ಮಾ ಪಿರಿ ಸಮ ಏಕ ವಿಧಿಯಟ ವಿಸ್ತರ ಪ್ಯವಸುವ ದುಕ್ವಿ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತು ಮಹಟ ಮೇ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾ ರಾಜಕಾರ್ಯ ಸಂಧಾ ಅಧಿಕರಣ ಸಾಲಾವಿತೇನ ಕೊಟ್ಟೆ ಪಿರಿಸ ಅಂಡನವ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತು ಮಹಾನವೈ ಅಂಡನ್ನ ಹೇತುವ ಅನ್ನಿದ ಏ ಪಿರಿಸ ಮೇ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾಟ ವಿಸ್ತರಕಿಯನ ವ್ಯಾಸ್ವಲತಿಯನ ಕಂದುಲು ಪಿಸದಾಮ್ಮಿ ಸಿನೆವಿ ಅಸಾಧಾರಣ ಈ ನಡು ವಿಸದನ ನಂಗ ಹೆಟ್ಟಿ ವಾಲದ ಮಾ ಸಾಧಾರಣ ಗನ್ನವ ಕಾವನು ಮಿಟಿ ಮಿಟಿ ಮೋಹ ಸತ್ತಯ ವರದಿ ಕರಲ ಕಾವನು ದೀಗಲವಿನ್ನಿ ತುಂಪತ್ತುನ ಅಪಿ ಕೋಮದ ರಂಗ ಕಾವನು ಪುದರಿನ್ನಿ ಏ ಆಯಕಿಯನ ಮನೆ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಣಿ ಮೇ ಕಾಲ ಸೆನೆವಿಯ ರನ್ ಕಾವನು ಅರಗೆನ ಎತ್ತ ನೆತ್ತ ಕರಣವ ನೆತ್ತ ಎತ್ತ ಕರಣವ ದುಪ್ಪತ್ ಅಪಿ ಕುಹಮದ ಕಾಲ ಸೆನೆವಿಯಟ್ಟ ರನ್ ಕಾವನು ದೆನ್ನಿ ಯಾ ನಡು ವಿಸಂದನ ವಿಧಿಯ ಅಸಾಧಾರಣಾಯಿ ಬವೆನಿ ಗುಣ ದನ್ನ ಕೆನೆಕ್ ಅತಿ ಹಿಂದೈ ರಜ ಸಭಾವಿ ಲಬಗನ್ನೈ ಸಾಧಾರಣಯ ಅಪ ಒಬ್ಬವೆತಟ ಆವಿ ಗನವಿಲ್ಲಟ ಕಂದುನ್ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿದುವೆವಿಟ ಎಕ್ಕಗಿಯ ಏ ಸಮದಿನ ಅಧಿಕರಣ ಸಾಲಾವಟ ಅನೇ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಣಿ ಒಬ್ಬತುಮಾ ಪಿಟ ಪಿಹಿಟವೆನ್ನ ಸಾಧಾರಣ ವಿಧಿಯಟ್ಟ ನಡು ವಿಸಂದಾನ್ನ ಏ ಪಿರಿಸವತ್ ಅಂಡಗಹಾಗೇನ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾ ಆವ ಅಧಿಕರಣ ಸಾಲಾವಟ್ಟ
නැත්ත දෙස බලමින් සාධාරණ මත දරුවා යුක්ති ධර්මයට තැනදී වරදට දඬුවම් කෙරුවා තීක්ෂණ නැනයෙන් එතුමගේ රට වැසි යට සිත සැදුනා රැස්ව සිටිය සැම දෙනාගේ සාදුකාර හඬ නැගුණා අන්න පින්වතුනි මේ ධර්මද්වජ පඬිතුමා සාධාරණ විදියට නඩුව විසඳුවා වරදට දඬුවම් දුන්නා රැස්ව සිටිය සෑම දිනාගේම මුවින් සාදුකාර හඬ නැගුණා මේ සාදුකාර නාදය අධිකරණ ශාලාව පුරාම ධෝංකාර දෙන්න පටන් ගත්තා සාදුකාර නාදය අධිකරණ හල පුරා නැගී සෑදුන ඒ නාදය නිරිඳුන්ගේ දෙසව නිහැගී අසන්න විය මහරජතුමා කිමෙක්ද ඒ නාදේ කියා වසන් නොකර සේවකයෙක් පැවසුවේ එහි ඇත්ත සොයා සේවකයෙකු යටහත් ලෙස පැමිණිලා මහරජ ගාවට මේ ටික හරි රසවත් සේ පවසයි තොලවා තොලකට රජතුමා අහනව සේවකයෙක්ගෙන් මොකක්ද ඇහුන ශබ්දය එක සේවකයෙක් රජතුමා ගාවට ඇවිත් යටාත් පාත් බැගෑපත් මේ අධිකරණ ශාලාවේ සිද්ධ වුණ සිද්ධිය රසවත් කර කර කියන්න පටන් ගත්තා කාලසෙනෙවි එක නඩුවක් වැරදි ලෙසට ඇත බේරා ආලවඩන ධර්මද්දවජ පඬිතුන් එය දුනි තෝරා සතුටු සිතින් පඬිතුමා හරි වැරැද්ද දුන් නිසා සොයා එකතු වෙමින් සමනද දෙයි සාදු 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 කියා මහරජතුමනි කාලසෙනෙවිතුමා එක් නඩුවක් වැරදි විදියට අනුමත කරලා ධර්මද්දවජ පඬිතුන් එය නියමාකාරයෙන් තෝරා දුන් නිසා ඒ වැසියන් බොහොම සන්තෝෂ වෙලා සාදු නාද තියනවා මහරජතුමා සේවකයාට අන්න කළේ හරි සුවද බසින් වහම ගොසින් පඬිතුමාට කිව මා බැහැ දකින ලෙසින් පිළිගත් ධර්මද්දවජ පඬිතුමා රජ මුණ ගැහෙනවා නැනවත් පඬිතුමාට මහරජතුමා මෙලෙසට කියනවා ඒ සේවකයාට කියන ඔබ වහම ගිහිල්ලා ධර්මද්දවජ පඬිතුමාට කියහං මාලිගාවට එන්න කියලා ඒ සේවකයා ගිහිල්ලා ධර්මද්දවජ පඬිතුමාට රජතුමාගේ ඒ රාජාණ කියනවා ධර්මද්දවජ පඬිතුමා බොහොම සන්තෝෂයෙන් රාජමාලිගාවට එනවා සිතුටු වෙනසේ රට වැසියාගේ ප්‍රශ්නද විසඳ දෙන්න පත් කරනවා මෙමා ඔබව අධිකරණ ඒ නඩුව අහන්න නිරිඳු කීව වදන් අසා ධර්මද්දවජ පඬිතුමේ වර හරි වැරැද්ද සොයමින් නඩු විසඳති බර නැස් එනුවර පඬිතුමේ දිනපතාම අධිකරණ ශාලාවට පුරුදු උනා රැස් සුනාය සාදුකාර නද දීමට රජතුමා කියනවා ධර්මද්දවජ පඬිතුමාට මට ඇසුණු අධිකරණ ශාලාවෙන් ඇති වුණු සාදු නාදය මම අද ඉඳන් ඔබව පත් කරනවා අධිකරණයේ නඩු විසඳීම සඳහා ධර්මද්දවජ පඬිතුමා එතෙන් පටන්
నియమ సాధారణ విధి అట్ట యుక్తి గారు కరమిన్ అయుక్తియడ పహార దెమిన్ అధికరణే నడు అంట ఉనా శామదామ ధర్మద్వజ పండితుమా నడుసాలావట్టెన విట్ట రెస్వ సిటిన సెనగ సాధుకార దినమా నిరిందుతుమా మట వడియం పండితుమాట సిత్త బాధినమా ఉరిరులెసిం కాల సెనవి మేఘన కల్పన కరణమా డిడడియో కాలసెనేవి గుణయహపత్ కమనోదన్న పండితుమావ మరవన్నట హితువం ఉపాయక్ యోదన్న దెన్ ధర్మద్వజ పండితుమావ రటే వెసియోత్ పిలిగన్నవ ఏ వగే బంబదత్ రజతుమత్ పిలిగన్నవ కాలసెనేవియట మేగన ఇరిషావక్ ఎతి ఉనా మమై కలిం మే అధికరణే నడు ఎహువే మగే తన ఉదురగేన ధర్మద్వజ దెన్ నడు హానవ హుందై మం ఉంబో మరన్న కుహుమారి ఉపాయక్ యుదన్నం ఉపాయ హద తుల సంగవం ఎవిదిం మహారాజ గావట దిపానమద రజతుమాట బొరు బాసు పవసతి మేలేసట ని మాట అవసరయ దిన్న మం ఆవేమి ఒబహటవన అనతుర హంగ వాళ్ళయన్న కాలసెనవి అవిత్ కియనవా మహారాజ తుమణి మం ఆవి ఒబతుమా బెహదకింత ఎయి కాలసెనవి మటారి దుకాయి ఒబతుమాట వెంటే అన అనతుర గేన ముఖద్ద కాలసెనవియ మెన్న మేకై మహారాజతుమణి లెబగేన వెసి అంగే పెస సుం పండితుమ దెన్ ఇన్నే ఒబగే రాజ్య ఉదురా గన్నై దెన్ ఓ దంగలన్నే మెమట దుకై ఒబే బలయ పండితుమాట యను దకిన్న కలిం కరణ దయతుమ కల్పన కరణ మహారాజ తుమణి దెన్ ధర్మద్వజ పండితుమాట రట వెసి అంగిం పెససుం వెడి సత్కార సెలకిలి వెడి దెన్ ఓహు దంగలన్ని ఒబే రాజ్య లబాగిన ఓహు మే బరణస్పురవరే రగతుమా బోట పత్తిన్న ఈట కలిం పిలియమక్యుదంటోన కోప మహారాజ తుమ పవసై తమ హితిం హిత కాలసెనేవి ఆవాద మట బొరు బాసు పవసన్న గోత కోప నోవేను మా నిరిందుని మా కీ బాసు మెత బొరు పాప సితతి పండితుమాట రట వెసి అంకరతి గారు కాలసెనేవి మట బొరుకి అంటావద్ మహారాజతుమణి మాకి అన్ని బొరువాక్ నివి రటవెసియం ధర్మద్వజ పండితుమాటితా ఆదరి ఒబటత్ వెడియ బలన్న కవధారి ఒబతుమాగే రాజ్య పెహరగన్నో అహౌ రటవెసియం ఒబతుమాట వెడియం ఒహుటై కెమతి వట్ట కరగిన పెమిన ఊట తాగి భోగగిన అర్థితి విన్నట అన విన్నయ్యై ఆవే మమ కియలయన్న మంకి అన్ని బురువాక్ నం రాసి బలాగిన సిటిన్న మే విన్నయన విపతకి అంటాయి మం ఆవి అధికరణ సాలావట ధర్మద్వజ పండితుమాయన కొట్ట వెసియం అటవేలా త్యాగి భోగ మిలముదల్ దేనవా మమ కియాన్ని బొరునాం ఒబతుమా రహసిం బలాగినిన్న యహతిం పండితుమ పసుదిన నడు ఎసీమ పినిస ఎనవా మహారాజతుమ రహస్యమ సివు మెదురు కవులు ఎం బలనవా నిల
ලාං එක තුරැස්මු පිරිස පඬිතුමාට ගරු කරන්න බලා හිටිය රජතුමාට හිතට කෝපයක් නැගෙන්න අන්න දැන් රජතුමා ජනෙල් කවුළු වලින් බලාගෙන අධිකරණයේ ලෙස ධර්මද්වජ පඬිතුමා එදා උදේ අධිකරණ ශාලාවට එනකොට රැස්සු පිරිස වට කරගෙන සාදුකාර තියනවා. දැන් රජතුමාට පේනවා මේ ධර්මද්වජ පඬිතුමාව සේනාව වට කරන් ඉන්න හැටි. ඇවසුවදන් කාල සෙනෙවි ඇත්තක් බව වැටහෙනවා. තව බලාන හිටියොත් මගේ රට පඬිතුමා වෙත යනවා. කාල සෙනෙකිවේ ඒව කියමින් රජතුමා ඇමතූ විට ලයටත් දැගපත්ත පැමුණුනි ඒ සෙනෙවි එවිට. රජතුමා කල්පනා කරනවා කාල සෙනෙවිය කියලා තියෙන ඇත්තක්. තව තව බලාගෙන හිටියොත් ධර්මද්වජ පඬිවරයා මේ රටේ රජා බවට පත් වෙනවා. වහම කතා කළා කාල සෙනෙවියට මෙහෙන්න. දැන් අපි තීරණයක් ගන්න ඕන. සෙනෙවිය ඔබ කී කතාව සත්‍යකි මා දුටුව නැති. මොනවද පඬිතුමාට කරනට ඕනෑ කියනු ඉති. ආලවන්ත රජතුමාට බොරු බස්දී මුලා කරන් කාල සෙනෙවි මෙසේ කියයි ක්‍රෝධෙ වෛර හිතේ දරන්. දැක්කද කාල සෙනෙවියන් අහනව මහරජතුමා දැන් මොකක්ද අපි කරන්න ඕනි. රජතුමාව බොරුවෙන් මුලා කළ කාල සෙනෙවිය බලනවා දැන් පලිගන්න හොඳම අවස්ථාව. අංගේ ඉඳන් කන කෑමට සිතුවට රැස් කර සේනා මගේ අදහසේ හැටියට මරා දමන්නයි ඕන. දුක නැති මා රජුන් කාල සෙනෙවිට මේ ලෙස කියාවි. නිකරුනේ ඔහු මැරුවොත් තෙම රටවැසියන් කෝපවේවි. කාල සෙනෙවි කියනවා මරා දාන්නයි ඕනේ මහරජතුමනි. රජතුමා කියනවා කාල සෙනෙවි ධර්මද්වජ පඬිතුමාව අපි නිකරුණේ මරා දැමුවොත් රටවැසියන් කෝප වෙයි. ඒ නිසා අපි මොකක්ද කරන්නේ? එක දවසින් නිම කරන්න නොහැකි වැඩක් නියම කරමු. නොකෙරුවතින් ඒකී දේ හිසගසලා මරා දමමු. අමනිය උයනක් එක දවසින් මවන්න අන කරන්න. ලිම කරන්න බැරි උනොතින් ලේසි දඬුවම් කරන්න. මහරජතුමනි අපි එහෙනම් මෙහෙම කරමු. ධර්මද්වජ පඬිතුමාට කියන්න ඕන එක දවසින් කරන්නට වැඩක්. එය නිකරුවොත් අපි ඔහු මරා දාමු. මොකක්ද කියන්න ඕනේ කාල සෙනෙවි? එහෙනම් කියන්න එක දවසකින් ලක්ෂණ උයනක් තනා දෙන්න කියලා. අන්න රජතුමා කාල සෙනෙවිගේ අදහස පිළිගත්තා. එය පිළිගෙන බඹදත් රජ කැඳවා පඬිතුමා ළඟට. කියන්ට උන මේ ලෙස සඟවාගෙන වෛරය හිතයන්ට. ධර්මද්වජ උයනක් මට එක දිනකින් තනා දෙන්න. රන්ට එය නොහැකි වුනොත් මරණ බවත් හිතට ගන්න. ධර්මද්වජ පඬිතුමා කැඳවලා කියනවා ධර්මද්වජ පඬිතුමනි මට එක දවසින් උයනක් තනා දෙන්න ඕන. හැබැයි ඒ කරන්ට බැරි වුනොත් මරා දමන බවත් හිතේ තියාගන්න ඕන. යහපත් නිරිඳුනි හැකි වුනොත් එය කර දෙමි හැකියා. වව පින් බල පඬිතුමා ඉන් පිටව නිවස වෙතට ගියා.
ఉలట పంపి హరదే సియయహనే సత పీసితన మహిత విన అపరాధే అనే ధర్మధ్వజ పండితుమాగియా గెదర్ దియనాగిన కాళ యహనావట్ట వేళా ఇదాం కల్పనా కరనవా దెమ్మం ముకద కురాన్ హెట దవసిమ్మమ ఉయనక్ తనా దెంటోన మే కరంట బెరి వెడక్ నొకెరువొత్ నొకెరువొత్ మగే మరణయ హెట దినే సిద్ధ వెనవా ధర్మధ్వజ పండితుమా దుగ్గిన్నెం కల్పనా కరన కొట్ట సక్రగెతుమాగే పండుపుల్ అస్నవునూనా దుగ్గిన్నెం ధర్మధ్వజ పండితుగే హద మంతే సందే ఉరగెతుమాగే పండుపుల్ అస్నయ రాంతే కఠినం సందేవు రజ దేవుల వసిత వెడియా పండితుమాగే నివస ఉడిన్ దేవియో వెడ సిటియా దేవుల వసిత ఆసం రజ గువణి వెడ విసువా కౌరుద ఒబకియమిం పండితుమాయే విత అసువా దేవులవట అధిపతి ఊ సక్రదేవి మామవి ఉదౌ కరన్నై ఒబహట దేవుల వసిత ఆవి ఎదా సక్రగెతుమా మే ధర్మధ్వజ పండితుమాగే నివసట వెడియా గువని సిట్టియా ధర్మధ్వజ పండితుమా అహనమా ఒబతుమా కౌద్ మమ తమై దిదేవులవట అధిపతి దేవతి సక్రజ మమ ఆవి ఒబ ఇల్లనో నే ముదవ్వా ఇష్టకర దీమ సందహా దెన్ ఒబట కరదరయక్ద విపతక్ద మట కియన్న మం ఎయ ఇటు కర దెన్నం అన్నిదా ధర్మధ్వజ పండితుమా దేవతి సక్రగెతుమాట మెన్న మెసే సిదువీ ఎతి కరదరయ పిలిబంద అవబోధ కర దెనవా దుకిం ముదాలన్న యట పత్నమ కర మాహట సియలు దేకియన్న హిట దిన బాబ దాత్ నిరిందుట ఉయనట పెమినిన్న మటాన దుని రువిన్ సపిరి ఉయన తనవన్న ఉయనక్ తనవన్నట నం వసర గణం యనవా కొలొత్ హెట దిన మగే హిసవిన్ వినవా సక్రగెతుమా కియనవా ధర్మధ్వజ పండితుమాట ఒబ పత్తిన దుఃఖ ముకక్ద నొసంగవా మట కియంట్ మం ఒబటోన ఉదవ్వాక్ కరన్న ధర్మధ్వజ పండితుమా కియనవా సక్రగెతుమని బంబదత్రగెతుమాగెం మట అనక్ లెబునా హెట దినే వినకొట్ట හොඳ ලක්ෂණ උයනක් මම ආදෙන්ට කියලා. එය මං ඉටු නොකළොත් හෙට දිනේ මගේ හිස ගසා මරා දානවා. පිය නොමවි හෙට දින ඔබ රජ හමුවට යන්න. සියලු දෙයින් සපිරුණු උයනක් මා කර දෙන්න. සක්දෙව් නිරිඳුන් එතුමාගේ දිවස් බලය පෙන්න. ින් පඩි ගලවා කුයන තනා දුන්නා ඔබ බයවෙන්ට එපා මම හෙට දිනේ ඔබට උයනක් තනා දෙන්නම් ඔබ ගිහිල්ල බඹදත් රජතුමාට කියන්න උයනේ වැඩනිම කර අවසානයි කියලා එහෙම පොරොන්දුවක් වුණ සක්වැගෙතුමා එතුමාගේ බලෙන් ඉතා ලක්ෂණ මල් උයනක් තනා දුන්නා అన్నేదా మే ధర్మధ్వజ పండితుమా రగతుమాటే కీవా అట్టలొత్ రియన ఉసంగతి సీమా పౌరేం వటకర అటట
රස ඇති අඹ දඹ උයනේ පිරිලා ඇත පැණි බර අද පිරිසත් උටින් පඬිතුමන් අරඹලා උයනේ හැඩරුව දවත් මා නිරිඳුට පැවසුව උයනේ වැඩනිම බව අටලොස් උයනක් උස ඇති සීමා පවුරකින් වට කරලා අඹදඹ නාරං උයනේ සෑම තැනම පිරීලා මේ උයන නැරඹු ධර්මද්දවජ පඬිතුමා බඹදත් රජතුමාට ගිහින් කියනවා මහරජතුමනි උයනේ වැඩ අවසానයි සෙනෙවි සමගින් පැමිණිල රජතුමා උයන වෙතට ආලසිති උයන පුරා ඇවිදලා බලමින් වටපිට මරන්න යදුවත් තුපාය වැරදී ගිය පඬිතුමාව කරන්න විය කාල සෙනෙවි නැවත පුරුදු කල්පනාව රජතුමයි කාල සෙනෙවියයි ඇවිත් බැලුව උයන දිහා අඹදඹ නාරං කෙසෙල් පළතුරු වලින් උයන පිරිලා හරි ලක්ෂණයි එක දවසින් කොහොමද මේක කළේ කාලසෙනි කල්පනා කරනවා ධර්මද්දවජ පඬිවරයා මරන්ට හදපු උපාය වැරදුනා මන් නැවතත් මොන උපායක් යොදලා හරි මොහුව මරන්ට ඕන පඬිතුමාව මරන්න යදු උපාය වැරදිලා තියෙන්නේ අඩිමුඩියම කාල සෙනෙවි තවත් උපායක් යොදන්නේ තම මහ නිරිඳුනි ධර්මදවජ හට කියන්න සම්රුවනින් පත් පියුමැති උයනක් තනවලා දෙන්න මහරජතුමනි ධර්මද්දවජට කියන්න සත්‍රුවනින් පිරි පස්පියුමැති උයනක් තන්නලා දෙන්න කියලා ඒකත් තනා දුන්නා ඒ වගේම මෙන්න මේ කාලසෙනෙවිය කියනවා මහරජතුමනි කියන්න ධර්මද්දවජ පඬිවරයාට පොකුණක් තනා දෙන්න කියලා නිරිඳු තුමා පොකුණක් තනවන්න කියා අන කරනවා හරියට එය නොකෙරුවතින් තොපගේ මාහිස ගසනවා සක් දෙවුතුමා එදා වගේම උඩුගුවනෙහි වැඩවසනවා දුක් වී පඬිතුමා ගොසින් විස්තර පහදා කියනවා තම උන සක් දෙවිඳුගේ පිම්බල මහිමය පෙන්නා සන්රුවනින් සත් පියුමැති පොකුණක් තනවා දුන්නා අන්න එදස්සක් රජතුමාව ආනව ධර්මද්දවජ පඬිතුමනි ඇයි ශෝකයෙන් වගේ අනේ සක් රජතුමනි මා හෙට දිනේ වෙනකොට සත්රුවනින් සත් පියුමැති පොකුණක් තනවන්ට ඕන නැත්තම් මට මැරුම් කන්ට සිද්ධ වෙනවා සක්‍රජතුමා කියනවා බිය වෙන්න එපා මං අර උයන තනුවා වගේම සත්‍රුවනින් සත්පියුමැති පොකුණක් තනා දෙන්නම් ඇසින් බලා පොකුණේ හැඩ පඬිතුමා ප්‍රීතියෙන් යුතුව සින් කීව රජතුමාට පොකුණේ වැඩ නිම වූ බව අන්න සක්‍රජතුමා පොකුණ තනා දීලා යන්ට ගියා ධර්මද්දවජ පඬිතුමා ගිහින් කියනවා මහරජතුමනි පොකුණේ වැඩ අවසానයි රජ උතුමා උයනට වැඩ පොකුණ බලා ඇස් පාදම් තේජවන්ත ලෙස පිට උනි පොකුණෙන් මුවකට සෝදන් ගෙන උපදෙස් කාලසෙනෙවිගෙන් මහරජතුමහනිකට අනක
ಕಡಲೆ ಪಣಿ ತುಮಾಟ ಮಹಾಮಾಲಿಗಯ ತನವಾಣ್ಣ ದೆಂಬೆಲುವ ಉಯನತ್ತೆದುವ ಇವಗೇಮ ಲಕ್ಷಣ ಪುಕುನತ್ತೆದುವ ದವಸಿಂ ಕಾಳಸೆನವಿಗೆಂ ಅಹನವ ದೆಂ ಕುಹಮದ ಮೇ ಪಂಡಿತುಮಾ ಮರಣ ಉಪಾಯಕ್ ಯುದಾನ್ನಿ ಕಾಳಸೆನವಿಯಕ್ಕಿನೋ ಮಹಾರಗಿ ತುಮನಿ ಕಿಯನ್ನೊಯ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾಟ ಎಕ ದವಸಕಿಂ ಮಾಲಿಗೆಯ ಕದಲದೆಂಟ ಕಿಯಲ ಸೋಕೆನ್ ಸಾಕುದೇ ಊಹಾಟ ಬಾಸು ಪ್ಯವಸುವ ವಿಟ್ಟ ಪಂಡಿತುಮ ಅತಿ ಸುಂದರ ರುವಿನ್ ಸಪಿರಿ ಮಾಲಿಗಯ ತೆನುವಾಯ್ತುಮ ಬಂಬದಾತ್ನ ರಾಜ ತುಮ ಮೆದುರ ದೆಕ್ಕ ಕೋಪಿ ಮತ್ತಿನವ ಲೆಬಗನ್ನಟ ತವ ಉಪದೇಶ ಕಾಲ ಸೆಣಿವಿ ಕೆಂದವನವ ಅನ್ನ ಬಲನ್ನ ಸಾಕ್ದೇ ಉರಗೆ ತುಮ ಧರ್ಮಧ್ವಜ ಪಂಡಿತುಮಾಟ ಪಿಹಿತ ವೆನವ ಎಕ ದವಸಿಂ ಲಕ್ಷಣ ಮಾಲಿಗಾ ವಕ್ತನಾದುನ್ನ ದೆನ್ ರಗೆ ತುಮಾ ಕೋಪಿನ್ ಬರಿತ ವೆಲ ಕೆದೆವ ಕಾಲ ಸೆನೆವಿವ ದೆನ್ ಕುಹಮದಪಿ ಮೇ ಪಂಡಿತುಮಾವ ಮರಣಿ ಕರನ್ನ ಕಿಯ ಕಿಯನ ಕಿಯನ ಹೆಮದೆಯ ಪಂಡಿತುಮ ಕರಣಿ ಮರನ್ನ ಪಂಡಿತುಮಾವ ಹರಿ ಕರ್ಮಯ ಅಕುಸಲ ಸ್ವಾಮಿ ಅವಸರ ಮಹಾ ನಿರಿದು ನಿಮಾ ಕಿಯನ ಬಸಟ ಸವಂದಿನ್ನ ತವಂತು ಪಾಯಂತಿಯ ನಮ ಪಂಡಿತುಮಾಗೆ ದಿವಿನ ಸನ್ನ ಸಿಮಿಂಕಿಯೈ ಹಿತಯಟ ವೈರಯ ಪಾ ಪಂಡಿತುಮನ ಸನ್ನ ಕಂಗೆನ ದೆನ್ನ ಕಿಯಮು ಮಾಲಿಗಯ ಮ ಎಲಿಯವೆನ್ನ ಕಾಳಸಿನವಿ ಕಿಯನೋ ಭಯವೆಂತಿಪ್ಪಾ ಮಹಾರಾಗಿ ತುಮನಿ ಧರ್ಮಧ್ವಜ ಪಂಡಿತುಮಾಟ ಕಿಯನ್ನ ಮೆಣಿಕಾಕ್ಗೆನ ದೆಂಟ ಕಿಯಲ ಮೇ ಮಾಲಿಗಾವೆ ತೆಬುವಾಮ ಮುಳು ಮಾಲಿಗಾವಮ ಆಲೋಕವೆನ ಬೋ ಸಾಮಿ ದುವ ಬಂಬದಾತ್ಮಾ ನಿರಿದು ಕೀವಿ ಅದರ ಆಲೋಕಿಟ ಮನಿ ಕಂತ ಬಣ್ಣ ಮಾಲಿಗಾವಿ ಎಸೇ ಕರನ್ನಟ ಬರಿ ನಮ್ ದೆಮ್ಮ ಮಮಾಟ ಕಿಯನವ ಕೆಸೇ ನಮು ಏನು ಕಲೊಂದ್ ತೊಪ್ಪಗೆ ಜೀವಿತ ನಸನವ ಕಿನಂ ಇಟು ಕರದೆನ್ನಂ ಕಿಯಮಿನ್ ಮಹಾರಾಜು ಟಕಿಯ ಕಿಕಿ ಬಿಂದಿ ಮಿಂ ಎ ಪಂಡಿತುಮ ಸಕ್ದೇವ್ ರಾಜವೆತ ಟಗಿಯ ಅಂದುರ ದುರ ರದೆ ಮಿಯ ಕಿಯ ಪಂಡಿದು ಗಹಿತ ಸನ ಸೇವ ಮೆದುರ ಮಂಗಾ ಲೋಕವೆನ್ನ ಸಕ್ ರಾಜ ಮಣಿ ಕಾಕ್ ಮೇವ ಮುಂದೈ ಮಹಾರಾಜ ತುಮನಿ ಮಂ ಪುಲುವಂ ಉನತ್ ಅದರ ಅಂದುರ ನೆತಿವೆನ್ನ ಮಾಲಿಗಾವೆ ಆಲೋಕವೆನ್ನ ಮಂ ಮೆಣಿಕಾಗ್ಯನತ್ತೆನ್ನ ಯಾ ಧರ್ಮದ್ವಜ ಪಣಿತುಮ ಅನ್ನ ಸಾಕ್ರಗೆ ತುಮಾಟ ಕಿಯನವ ಅನೇ ದೇವತಿ ಸಾಕ್ರಗೆ ತುಮನಿ ಮೇ ಮೆಣಿಕಾದ ನುತ್ತಬುವತ್ ಮಂ ಮಾಲಿಗಾವೆ ಬಂಬದತ್ ರಗೆ ತುಮಾ ಮಾವ ಮರಾದಾನವ ಸಕ್ರಗೆ ತುಮಾ ಕೀನೋ ಒಬ್ಬ ಬಿಯವೆಂತಿಪ ಒಬೇ ದುಕಡ ಮಂ ಪಿಹಿತವೆನ್ನ ಅದ ರಾತ್ರಿ ಮುಳು ಮಾಲಿಗಾವೇ ಮಂದುರ ನೆಸೆನ್ನ ಎಲಿಯದೆನ್ನ ಮಾ ಮೆನಿಕಾಗ್ಗೆ ನತ್ತ ಬಣ್ಣ ಮೆನಿಕ ಮೆವುವ ಪಸು ಮಹಾರಾಜ ಕಾಲ ಸೆನೆವಿ ಕೆಂದವಲಂಗಟ ರಜತುಮಾಹನವ ಕಾಲ ಸೆನೆವಿಯಾಗಿಂ ದೆಮ್ಮ ಕುದಕರಾನ್ ಉಯನಕ್ ಮವಂಟ ಕಿವ ಉಯನಕ್ ಮೆವ್ವ ಪೊಕುನಕ್ ತನಾದೆಂಟ ಕಿವ ಏಕ ದವಸಿಂ ಕಲ ಮಾಲಿಗಾವಕ್ ತನಂಟ ಕಿವ ಏಕ ದವಸಿಂ ಏತ್ ಇಷ್ಟ ಕಲ ಮಾಲಿಗಾವೆ ಅಂದುರ ನೆಸಿ ಆಲೋಕೆ ಅತಿವೆನ್ನ ಮೆನಿಕಾಗೆನದ್ದೆಂಟ ಕಿವ್ವ ಏತ್ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾ ಕಲ ಕಾಲಸೆನವಿಯನ್ ದೆಂ ಕುಹಮದ ಮೇ ಧರ್ಮದ್ವಜ ಪಂಡಿತುಮಾವ
මරාදාන්ට උපායක් යොදන්නේ. නේනපුරු දුෂ්ට කාලසෙනෙවියා නැවතත් කියනවා මෙහෙම. මතු දිනදිත් රාජමාලිගාවේ සියලු දේ රකින්න චතුරාංග සෙනෙවියෙකුත් ඔහුට කියමු රැගෙන එන්න. දුකහැරලු රජතුමා ඒ ටික කිව්වනේ පඬිතුමාට. හැකියුනතින් කර දෙන්නම් කියා ගියා මහවණයට. ධර්මද්වජ පඬිතුමාව කැඳෙව්ව. රජතුමා කියනවා, පඬිතුමනි, චතුරාංග සෙනෙවියෙක් ගෙනත් දෙන්න ඕන මට. චතුරාංග සෙනෙවියෙක් කියන්නේ අංග සතරකින් සම්පූර්ණ වෙච්ච පුද්ගලයෙක් වෙන්න ඕන. පඬිතුමා කිව්වා, හොඳයි මහරජතුමනි, මං හැකි වුණොත් චතුරාංග සෙනෙවියෙක් ගෙනත් දෙන්නම්. එහෙම කියලා ධර්මද්වජ පඬිතුමා ගියා මහ වනයේට. ගිහිල්ලා අඬා අඬා කල්පනා කරනවා, හෙට චතුරාංග සෙනෙවියෙක් සොයාගන්න බැරි වුණොත් මගේ ජීවිතේ විනාශ වෙනවා. අන්න එදා සක්‍රගෙතුමාගේ පඬුපුල් අස්න වුණා. චතුරාංග සෙනෙවියෙකුත් දෙවියෝ හට බෑමවන්න. යුතුමයි මරණය මාහට සිතා ගසක් මුල ඉඳගෙන. වෙන්නට ජීවත් මින් පසු පිට නොලැබෙන බව දැනගෙන. මෙන්න මෙහෙම සිතන්න විය රුක් සෙවනක් යට ඉඳගෙන. සක් දෙව් රජ හැටි දැඩි පාවැත් දෙක් ලෙස විස්වලාන. රුක් සෙවනේ දුක් විසිටින පඬිතුමා වෙත ටයිලං උන. දැන් රුක් සෙවනක් යට පඬිතුමා කල්පනා කරනවා, සක්‍රජතුමා හැඩි දැඩි වැද්දෙක්ගේ වේශය මවාගෙන ඇවිත් මේ ධර්මද්වජ පඬිතුමාගෙන් අහනවා, කිමද ඔබ කල්පනා කරන්නේ? ඇයි මේ රුක්සෙවණ යට ශෝකයෙන් දුකෙන් කනගාටුවෙන් වගේ කාලය ගෙවන හේතුව? මොකක්ද ඔබට වෙච්ච විපත? ධර්මද්වජ පඬිතුමා දැනගත්තා, මේ සක්දෙව් රජ තුමා තමයි ඉන්නේ. මම කියන්න ඕනේ තුමට මේ වාරේ මගේ දුක ගැන. මතු වී දුක එතුමා කියන මාසක් දෙවිඳුට අහන්න. චතුරාංග සෙනෙවියෙක්ම දෙවියනි මට ලබා දෙන්න. අනේ දෙවියනි, මට පිහිට වෙන්න, මා මේ මරණින් මුදන්න, මට චතුරාංග සෙනෙවියෙක් සොයා දෙන්න. එදා සක්‍රගෙතුමා මෙන්න මෙහෙම ධර්මද්වජ පඬිතුමාට විස්තරයක් කියනවා. චතුරාංග සෙනෙවියෙක් ය චන්තපාණි මගුල් කපුවා. එතුමාගේ සිත සනසවමින් සක්දෙව් රජ එසේ කිව්වා. චන්තපාණි මගුල් කපුවා සමගින් ඉන්පසු අනිකට. උන්තම ඒ ධර්මද්වජ පඬිතුමාගේ රජමැදුරට. සක්‍රජතුමා කියනෝ, ධර්මද්වජ පඬිතුමනි, චතුරාංග සෙනෙවියෙක් තමයි ඔය චත්තපාණි මගුල් කපුවා, ඔහු එක් කරගෙන යන්ට. අන්න ධර්මද්වජ පඬිතුමා චත්තපාණි මගුල් කපුවාවත් එක් කරගෙන මාලිගාවට ගියා. ඉදිටම පඬිතුමා එවිට රාජමැදුර වෙතට යනවා. චත්තපාණි මගුල් කපුවාගෙන් රජ මෙලෙසට අහනවා. මේ පඬිතුමා මාහට පවසන්නේ කුමක්ද? චන්තපාණි මගුල් කපුවා චතුරාංග සෙනෙවියෙක්ද? සොයමින් එහි ඇත්ත නැත්ත රජ විමසයි මේ ලෙසිනි.
යවමි මට කෙලෙසද චතුරාංග සෙනෙවියෙක්ුණි. ධර්මද්වජ පඬිතුමා කියනවා මහරගෙතුමනි මේ චත්තපාණි මගුල් කපුව චතුරාංග සෙනෙවියෙක්. රජතුමා අහනව ඇත්තද? ඔව් මහරගෙතුමනි. ඔබ කොහොමද අංග සතරකින් සම්පූර්ණ වෙච්ච චතුරාංග සෙනෙවියෙක්ුණි? අන්නේ චත්තපාණි මගුල් කපුව විස්තරයක් කියනවා. අවිඥාන සවිඥාන මද්යපාන නොකර සිටිමි. වෛර නොකර එකම සිටි මෛත්‍රී භාවනා කරමි. එක සමයක බ්‍රහ්ම දන්ත රජ විලසින්මා ඉපදිලා දුකකට ලං වුණා. මාව බිරිඳව විශ්වාස කරලා මාරගෙතුමනි අවිඥාන සවිඥාන මද්‍යපාන නොකරමි. මං මෛත්‍රී භාවනා කරමි. ඒ වගේම රජතුනි මං එක් සමයක බ්‍රහ්මදත්ත රජෝ ඉපදිලා දේවියව විශ්වාස කරලා මේ වගේ දෙයක් කළා. මගේ බිසව සබද වෙමින් ප්‍රෝහිත බමුණා සමගින් අඟවන් නොමැතිව මාට පෙම්බැන්දනේ හොර රාශි. අවසානෙදි කරපු වැරදි ප්‍රෝහිතගේ පිට පටවා පිළි අරගෙන බිසවගේ බස් බමුණට දඬුවම් කෙරුවා. නොකල වරදකට බමුණට දඬුවම් කළේ මෝඩකමට. එකල පටන් අද වෙනතුරු කෝප නොවෙමි මම කිසිවිට. මහරගෙතුමනි මගේ බිසව ප්‍රෝහිත ඇමතියා සමග රහසේ සම්බන්ධකමක් ඇති කරගත්තා. අවසානයේදී ඒ ප්‍රෝහිත බමුණාට කරපිටමේ වැරදි පැටෙව්වා. මං ඔහුට දඬුවම් කළා. පස්සේ මට වැටහුණා මං කළේ මෝඩකමක් කියලා. අන්න එදා ඉඳන් මම කවදාවත් හිතට ක්‍රෝධයක් ඇති කරගන්නේ කිසි කෙනෙක් එක්ක මං කෝප වෙන්නේ. මෙන්න මේ වගේ තවත් විස්තර කියන්න උනා. චන්තපාණි රජතුමා වී තව සමයක මා ඉපදුනි. තමවස්තුවක් ලෙසට සුරාපානයට හුරු වුනි. සුරා මති මන්තුන මා මගේ ලෙයින් උපම් පුතා. මරා ලමස්කර කන්නට තරම් දරුණු වුණා ඉතා. තවත් සමයක මම චත්තපාණි රජතුමා වෙලා ඉපදිලා සුරාවට ඇබ්බැහි වෙලා මස් කන්න ගිජු වෙලා මට දාව උපම් මගේ පුතාව මරාගෙන මම මස් කෑවා. මරා කන්න තම පුතාව තරම් දුබල වුණ ඥානින් කරන්නේ නෑ එදා පටන් අද වනතුරු සුරා පානි. එපස නසා රජතුමාට ඇත්ත නැත්ත තේරුණේ බොරු බස් කියමින් කෙටෙව්ව කාල සෙනෙවි පිරිහුණේ. කාල සෙනෙවි නසාලන්න රජතුමා අවසර දුන් විට කාලාකට මුගුරු වලින් මරා දැම්ම ඔහුව එවිට. එදා ඉඳන් මහරගෙතුමනි මම සුරාපානී කරන්නේ. ඒ සුරාව තමයි මගේ පුතාව මරාගෙන මස් කන්න තරම් මාව දිරිගැන්නුවේ. මං අන්න ඒ අද්දකින් දැකලා තමයි මහරගෙතුමනි චතුරාංග සෙනෙවියෙක් බවට පත් උනේ. බඹදත් මහරගෙතුමාට ඇත්ත නැත් අවබෝධ වුණා. මේ පින්වත් ධර්මද්වජ පඬිතුමාට විනාශ කරන්න එතුමාට වෛර බැඳ කාලසෙනෙවියා ගැන වැටහුණා. වහාම අණක් දුන්නා මේ කාලසෙනෙවියාව මරා දාන්න ඕන. රටවැසියන් ගල් මුල් වලින් කැට මුගුරු වලින් ගහලා මේ කාලසෙනෙවියාව මරා දැම්මා. බලන්න පින්නතුනි අනුන් නසන්ට හැදුවොත් තමන්ම නැසෙයි.
கால செனவியா தர்மத்வஜ பணித்துமாகின் பலிகன்ன உகுல் கொச்சர ஏத்தத் ஏ பிங்வந்த தர்மத்வஜ பணித்துமா ஏ உகுல் வலின் பேருனா பிம்பல மகிமேனிசா நமுத் கால செனவியட சிதுன அவசானேதி மரணேட பத்தென்ன தர்மத்வஜ கதா புவத மெத்தகிங் அவசாம் வேணவா கர்ம கெருவ கெனக்கும் ஹட மெலவம படி சந்தேனவா தர்மந்தவஜ பண்டிதுமவி எந்த நெந்த துண்ணிக்கியா முள்ளுல வட்டம அதிபதி ஊ சம்மா சம்புத்த பியா மில முதலட்ட தன்னாவின் எந்த நெந்த கெருவேதா காலசெனவிலேச உபான்னி தேவதாத்த தே